ඉතින් මගේ යාළුවනේ, මං අද ඔයාලට කියන්න යන්නේ වෙනස්ම දෙයක් ගැන. ඒ තමයි වැල්ලවාය නගරයට ආසන්නතම තියෙන සුන්දරම ස්ථානයක් තමයි මං අද හඳුන්වා දෙන්න යන්නේ. ඒ තමයි Tomorrowland. Tomorrowland කියන්නේ විමල මහත්තයා පවත්වාගෙන යන දෙස් විදෙස් සංචාරකයින්ට නවාතැන් පහසුකම්, කෑම බීම ලබා දෙමින් අති විශාල සේවයක් කරනවා. ඒ තමයි Tomorrowland. බලන්න මේ කාමරවල පිළිවෙල පිරිසිදුකම සාමාන්‍යයෙන් ෆැමිලි එකකට වුණත් ඇවිල්ලා නවාතැන් ගන්න පුළුවන් කිසිම බයක් සැකක් නැතුව. ඒ විතරක් නෙවෙයි, තව තව දේවල් කරලා තියෙනවා. කොටේජ් හදලා තියෙනවා. බලන්න ලස්සනට. ඇවිල්ලාම තමයි බලන්න ඕනේ. ඉතින් ඔයාලත් එන්න. එහි බාත්රූම් පහසුකම් ඉතාම සමීපාරක්ෂකව හදලා තියෙනවා. බලන්න මේ කාමරවල අලංකාරය. එන්න හිතෙනව නේද? තව දේවල් තියෙනවා ඉස්සරහට. ඔහොම යංකෝ. ඒ වගේම ස්වභාවික පරිසරයෙන් ඇතුලේ ස්වභාවික ලෙස හදපු ස්විමින් පූල් එකකුත් තියෙනවා. ඒකත් දිහා බලන්නකෝ. ඔයාලට එන්න අනිවාර්යයෙන්ම හිතෙනවා. එක වරක් ආවොත් දෙවරක් එනවා අනිවාර්යයි. ඒ අවට පරිසරය, එහි පහළින් යන දොළ පාර දැක්කම ආස හිතෙනවා. බලමුකෝ අත්වැල් පාලමකින් යන්න තියෙන්නේ. ඒ වගේ සුන්දරත්වයක් අපිට දොලේ නාන්න ඉඳලා පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට එහෙම කියලා විතරක් මදි. මම උඩු ගුවනිනුත් ඔයාලට එහි දර්ශන පෙන්නනවා. බලන්නකෝ ඒකේ අලංකාරය, ඒ අවට පරිසරය කොච්චර ලස්සනද. මෙම ස්ථානය පිහිටලා තියෙන්නේ වැල්ලවාය මොණරාගල ප්‍රධාන මාර්ගයෙන් මල්වත්තාවල හන්දියෙන් හැරිලා කිලෝමීටර් 2.8ක් ඇතුළට යනකොට ටුමොරෝලෑන්ඩ් ලස්සන සුන්දර පරිසරයක ඉදිකර තිබෙන ටුමොරෝලෑන්ඩ් ඔබට දැක ගන්න පුළුවන්. ඉතින් කොහොමද අපි එහි කළමනාකාරතුමා සම්බන්ධ කරගන්නේ? මෙන්න මේ දුරකථන අංකයට අනිවාර්යයෙන්ම දුරකථන ඇමතුමක් හෝ WhatsApp පණිවිඩයක් ලබා දෙන්න ඕනි. 072 02 910 66ට දුරකථන ඇමතුමක් හෝ WhatsApp පණිවිඩයක් ලබා දීමෙන් ඔබට එතුමාව සම්බන්ධ කරගෙන එහි විස්තර ලබා ගන්න පුළුවන්. ඉතින් මේ වගේම ලස්සන සුන්දර ස්ථානයක වීඩියෝ එකක් අරගෙන නැවත එන්නම්. ගිහින් එන්නම්. සරණයි හැමෝටම.